ධම්මපදයෙන් බිඳක්. Daily Verses from Dhammapada. Number 8. Yamaka Vagga, The Pairs. අසුභානුපස්සිනෝ විහරන්තං ඉන්ද්‍රියේසු සුසංවතං භෝජනම්හි ච මත්තඤ්ඤුං සද්දං ආරද්ධ වීරියං තං වේනප්පස අතිමාරෝ වාතෝ සේනංව පබ්බතං. උද්රුමාත්තකාදී දශ අශුභයන් අතුරෙන් එක්තරා අශුභයක් අනුව බලමින් වසන ඉඳුරන් කෙරෙහි මනා සංවරය ඇති, භෝජනයෙහි පමණ දන්නා වූ ශ්‍රද්ධා ඇති, සතර ඉරියව්වෙහි වඩන ලද වීර්යය ඇති මෙබඳු පුද්ගලයා ක්ලේශ මාර තෙමේ ඒකාන්තයෙන් මැඩ නොපවත්වයි. වාතය ඒක ඝන ගල් පර්වතයක් මැඩලිය නොහන්නාක් මෙනි. Just as a storm cannot prevail against a rocky mountain, so Mara can never overpower the man who lives meditating on the impurities, who is controlled in his senses, moderate in eating, and filled with faith and earnest effort. Namo Buddhaya.